ආයුබෝවන් අපි තංගාල කලර්ස් ෆැබ්‍රික් එකෙන් මේ රෙදි නම් ඉතින් ඔයගොල්ලන්ට අලුතෙන් අපිට අඳුන්වලා දෙන්න ඕන රෙදි වර්ගයක් නෙවෙයි. රේයොන් ගෝල්ඩ් එකේ කලර්ස් තුනක් තියෙන්නේ. මං හිතන්නේ මේකේ අපි ආර මේ වෙනකොට මං හිතන්නේ 1000කට 2000කට වැඩි ප්‍රමාණයක් අපි ඔයගොල්ලන්ට විකුණලා තියෙනවා. මේකේ එක දෙයක් කියන්න ඕන, මේකේ ඔයගොල්ලන්ට මේ බෝඩර් එක, ගෝල්ඩ් බෝඩර් එක සාමාන්‍යයෙන් මේ ප්‍රමාණය ටිකක් වැඩි. දැන් සාමාන්‍යයෙන් අපි කලින් ගෙන ආපු අය එක්ක මම මේ කියන්නේ මෙන්න මේ බෝඩර් එක. මේ බෝඩර් එකේ ප්‍රමාණය සාමාන්‍යයෙන් ටිකක් වැඩි මේ සෙට් එකේ. කලින් ඒවා මෙච්චර නෑ, මෙන්න මේ හරියම වගේ ඉවරයි. මේ හරියම වගේ ඉවරයි. නමුත් මේකේ බෝඩර් එක පොඩ්ඩක් දිගට තියෙන. දැනටත් ඔඩර්ස් ඇවිල්ලා තියෙන මම මේ ගෲප් එකට දාලා තියෙන නිසා ඔයගොල්ලන්ට කියන්න තියෙනවා අනිවාර්යයෙන්ම අපේ ගෲප් එකට ජොයින් වෙන්න ඔයගොල්ලෝ. එතකොට ගෲප් එකට ජොයින් වුණාට පස්සේ ගෲප් එකට තමයි මේ ඕනම මැටීරියල් එක ඉස්සෙල්ලාම ෆොටෝස් දාන්නේ. එතකොට ඔයගොල්ලන්ට ඉක්මනට මේකේ මැටීරියල් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන හෝල්සේල් සඳහා අපිට අනිවාර්යයෙන්ම WhatsApp කරලා මොකද මේක අපි යාරයක් 380න් දෙන්නේ සිල්ලර මිල. තොග වලට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ WhatsApp වලට අපිට මැසේජ් එකක් දාන්න. එතකොට අපි ඔයගොල්ලන්ට රිප්ලයි එකක් දෙන්නම්. අපි වෙලාව ගන්න නැතුව බලමු ඩිසයින් එක. ඉතින් මැටීරියල් එක කොහොමද කියලා දන්න ඔයගොල්ලෝ රේයොන් ගෝල්ඩ් බෝඩර් ප්‍රින්ට් එක තියෙන්නේ. මේක එකම දේ මේ බෝඩර් එක මේ මැටීරියල් සෙට් එකේ පොඩ්ඩක් අඟල් තුනක් හතරක් දිගින් වැඩි. ඒක ඔයගොල්ලන්ට පහසුවක් වෙයි අත්වලට එහෙම මේ ඩිසයින් ගනිද්දි. බ්ලැක් කලර් එක, කළු පාට, 074 226 88 88 තමයි අපේ WhatsApp අංකය. ඒකට තමයි ඔයගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් අරගෙන එවන්න ඕන. මගේ කලින් වීඩියෝ එක මම දාලා තියෙනවා ඔයගොල්ලන්ට ස්ක්‍රීන්ෂොට් එක ගන්න කොහොමද කියලා. මොකද සමහරක් අයට ඔයගොල්ලන් නම් ඉතින් පුදුම ඇති සමහරක් අයට ස්ක්‍රීන්ෂොට් එක ගන්න විදිය ඇයි අපිට කියන්නේ ඒ වගේ දෙයක් කියලා. නමුත් එහෙම බැරි අයත් ඉන්නවා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. එහෙම ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න බැරි වෙන එක මේ ලොකු මේ මැජික් එකක් නෙවෙයි. මේක ඩාර්ක් බ්ලූ කලර් එක, රේයොන් ගෝල්ඩ්, 60 උස මේවා. ඔක්කොම 60 උස. මේක දැන් මං හිතන්නේ ඔයගොල්ලෝ හොඳටම මේ මැටීරියල් එකේ ඩිසයින් නම් දැකලා තියෙනවා. ඔයගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න අපේ 074 226 88 88 තමයි දාන්න ඕන. කලින් කියන්න වගේම ඔයගොල්ලෝ මේවා ස්ක්‍රීන්ෂොට් ගන්න බැරි වුණොත් අපිට මැසේජ් එකක් දාන්න. අපි මේ වීඩියෝ එකේ ලින්ක් එක අපි ඔයගොල්ලන්ට එවනවා. එක්කෝ Facebook link එක, එක්කෝ TikTok එකේ ලින්ක් එක, මොකක් හරි අපි එවනවා. ඒක රිවයින්ඩ් කරලා, ඒ කියන්නේ ආපහු යවලා රිවයින්ඩ් කරලා මේ වීඩියෝ එක සොයාගෙන ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. පවර් ඩවුන් බටන් එකයි පවර් බටන් එකයි තමයි ස්ක්‍රීන්ෂොට් එක ගන්න ඕන. ස්ක්‍රීන්ෂොට් එක අරගෙන අපිට WhatsApp එකක් දාන්න මේ මැටීරියල් එක තියෙනවද කියලා ඉන්ක්වයරි කරලා දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ වීඩියෝ එකක් යද්දි බලන්න සාමාන්‍යයෙන් කොච්චර මේ වීඩියෝ එක පරණද කියලා. ඒ කියන්නේ සති 3කට එහා වීඩියෝ එකක්, සති 3කට 4කට එහා වීඩියෝ එකක් සාමාන්‍යයෙන් අපි ගාව රෙදි නෑ. ඒක නිසා සති 3ක් 4ක් වගේ ඇතුළත මේ එකක ඉන්ක්වයරි එකක් අහන්න. ඒකේ ඔයගොල්ලන්ගේ වීඩියෝ ඕනම එකක ඔයගොල්ලන්ගේ ඩේට් එක තියෙනවා. මේක පබ්ලිෂ් කරලා තියෙන මෙදා කියලා. ඉතින් ඒවත් පොඩ්ඩක් බලලා අපෙන් ඕඩර්ස් එක දාන්න. හරි, thank you.